ආයුබෝවන් සැමට කලින් සත්‍ය ප්‍රථමයෙන් ගෙනෙන්න අද අපි සූදානම් මම යුගන්ති මයුරිකා ප්‍රථමයෙන් පුවත් සිරස්තල ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රික සමාජවාදී ජනරජයේ අභිනව පාර්ලිමේන්තුවේ අග්‍රාමාත්‍යවරයා ලෙස මහින්ද රාජපක්ෂ මහතා දියුරුම් දෙයි නව අගමැතිට රටවල් රැසක රාජ්‍ය නායකින්ගෙන් සුබ පැතුම් नव राज्य अमात्य मंडले दिवरुम दीम लबन दुलस्सुनदा ऐतिहासिक मगुल मडुवेदी समग जनबल वेगेट सहाय देक्कु कोलंब जनतावट सजित तुति पुदाई एजाप नायकत्वे सजित बहर देन्न हर्षनगिन इल्लीमा एक्सत जातिक पक्ष नियोज्य नायककम वजिरट देन्न जातिक लैस्तु मंत्रीकमत वजिरट देन्न गाल्ल दिस्त्रिक्त एजाप बल मंडलय इल्लाई अपे जनबल पक्षे जातिक लैस्तु मंत्री धूरेट पूज्य गलबुडात्ते ज्ञानसार हिमियन पत्किरीमट पक्षे तीरणे कराई हिटपु जनपति मैत्री निदहास पक्ष मंत्री वरुण कोलंबट कंदबाई දැන් දේශීය පුවත් පසුකීතා පැවති මහපැතිවරණයේ අති විශිෂ්ට ජයග්‍රහණයත් සමග ශ්‍රී ලංකීය දේශපාලනයේ තුල වැඩිම මනාප සංඛ්‍යාව වාර්තා කළ මහින්ද රාජපක්ෂ මහතා සිව්වන වරටත් අග්‍රාමාත්‍ය ධුරේ අද උදැස්සන දිවුරුන් දුන්නා එය ඓතිහාසික කැලණිය පුදබිමේදී පසුගිය අගෝස්තු මාස 5 වනදා පැවති මහ මැතිවරණයෙන් අති විශිෂ්ට වාර්තාගත ජයග්‍රහණයක් වාර්තා කිරීමට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ප්‍රමුඛ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට හැකි වුණා මෙම අති විශිෂ්ට ජයග්‍රහණයත් සමගම රටේ මීළඟ වසර 5ක පාලන තන්ත්‍රයේ හැබවීම සඳහා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා නායකත්වයේ ලබා දෙමින් අද දින අග්‍රාමාත්‍ය ධුරේ යලිත්වරක් දිවුරුම් දීම සිදු වුණා මෙම ඓතිහාසික ජයග්‍රහණයත් සමගින් අග්‍රාමාත්‍යවරයා අභිනව පාර්ලිමේන්තුවේ අග්‍රාමාත්‍යවරයා ලෙස දියුරුම් දීමට තෝරාගෙන තිබුණේ ඓතිහාසික කැලණිය රජමහ විහාරස්ථානයේ වීම විශේෂත්වයක්. මෙම අවස්ථාවට මහා සංඝරත්නය ඇතුළු ආරාධිතින් මෙන්ම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ නියෝජිතින් රැසක් එක්ව සිටියා. ප්‍රථමයෙන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සම්ප්‍රාප්තිය සිදු වුණා. නනතුරුවයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා කැලණිය රජමහ විහාරස්ථානයේ වෙත පැමිණියේ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ හත්වන විධායක ජනාධිපති අතිගරු ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන් මේ කැලණිය පුණ්‍ය භූමියට සම්ප්‍රාප්ත වන ආකාරය අපට දැක බලා ගන්නට පිළිවන්කම තිබෙනවා महा संगरत्ने पेरुटु कर गनिमीन आराधित इनगे पेमिनीमत समगम जातिक गीय गायना किरीम सिदुवना जातिक गीय गायना किरीमेन अनतुरुव आगमिक वतावत सिदु किरुने कैलनिय राजमहा विहाराधिपति महाचार्य पूज्य कोल्लुपिटिये महिंद संगरक्कित नाहिंपान वहन्सेगे प्रधानत्वेन नौवन पार्लिमेंत्वे अभिनव अग्रामात्यवरया लेस महिंद राजपक्ष महता यलित्वरक अग्रामात्य दुहुरे दिवरुम दीम जनाधिपति गोठावे राजपक्ष महता इदिरिये सुब मोहतिन सिदुवना श्रीलंका प्रजातांत्रिक समाजवादी जनरजे गरु अग्रामात तुमान लिस महिंद राजपक्ष मैत तुमान अति गरु जनाधिपति तुमान निदिरिये देवरुं दिन मोत महिंद राजपक्ष नमः श्रीलंका प्रजातांत्रिक समाजवादी जनरजे आंडुक्रम व्यवस्था आरक्षा कुट अनुगमने करन बावर्द श्रीलंका वे देशे तुल वेनम राज्य पेटवीन मिट केलिम्मो अन्याकारिमु श्रीलंका इंपिटदी अत आधार धीम अनुबल धीम अनुग्रह दीम मुदालीम धैर्य धीम होदेश नाट्यीम नुकर नावट गौरव बहुमान प्रकाश कोटमी महिंद राजपक्ष मम श्रीलंका प्रजातंत्रवादी समाजवादी जनराजे अग्रामाति दूरे कार्य सह श्रीलंका प्रजातांत्रिक समाजवादी जनराजे आंडुक्रम व्यस्तावसा नीति अनुकूल श्रीलंका जनराज्य पक्षपात मगे उपरम शक्ति प्रमाण श्रीलंका प्रजातांत्रिक समाजवादी जनराज्य आंडुक्रम व्यवस्था वारक्षकुट अनुगमनीकरण बावट गौरव बहुमान तो प्रकाश कुट प्रतिज्ञा देवी सब मंगलं रक्खन्तु सब देवता सब बुद्धानुभावेन सदा सत्य भवन्तु ते भवतु सब मंगलं सब देवता सब धम्मानुभावेन सदा सत्य भवन्तु ते
නව අග්‍රාමාත්‍යවරයා ලෙස දියුරුම් දුන් මහින්ද රාජපක්ෂ මහතා ඉන් අනතුරුව කැලණිය රජමහා විහාරස්ථානයේ විහාර මන්දිරය වෙත පැමිණ ආගමික වතාවත් තුළ නිරත වෙමින් ත්‍රිවිධ රත්නයේ ආශිර්වාද ලබා ගත්තා. දිතිමති තේජෝ ජය සිද්ධි මහිද්ධි මහා ගුණං අපරිමිත කාරස්ස සබ්බන්තරාය නිවාරණ සමත්තස්ස භගවතු අරහතෝ ग्रामात्य महिंद राजपक्ष महता सह जनाधिपति गोठाबे राजपक्ष महता कैलनिय विद्यालंकार पीरवेन परिश्रयवेत पेमिनिया देवरुंदिमे उत्सवे कटितोरेन अनतुरुव कैलनिय निग्मनु अग्रामात्य महिंद राजपक्ष महता इन अनतुरुव पेमिनिये हुनुपिटिय गंगाराम विहारस्थाने वेतायि एदि विहाराधिकारी पूज्य किरिंदे असजी गरु स्वामींद्रन वहांसे प्रमुख महासंगरत्नय अग्रामात्यवरया वेत आशीर्वाद फल कला නවවන පාර්ලිමේන්තුවේ නව අග්‍රාමාත්‍යවරයා ලෙස දියුරුම් දුන් මහින්ද රාජපක්ෂ මැතිතුමා පිළිබඳව සියතාප තබන සටහනක් දැන් සිවුන වරට ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අග්‍රාමාත්‍යවරයා ලෙස දියුරුම් දුන් වත්මන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහෝදරින් 6 දිනකුගෙන් සහ සහෝදරයන් 3 දිනකුගෙන් සමන්විත පවුලක දෙවන පුතු ලෙස උපත ලබන්නේ 1945 වසරේ නොවැම්බර් මාස 18 වෙනිදායි මහින්ද රාජපක්ෂ මහතාගේ පියාණන් වන ඩී.ඒ. රාජපක්ෂ මහතා මෙරට ප්‍රතාපවත් දේශපාලන චරිතයක් මව වන දන්දිනා සමරසිංහ මැතිණියගෙන් ලැබුණු ආදරයත් අධ්‍යාපනය වෙනුවෙන් ලබා දුන් මග පෙන්වීමත් महिंद राजपक्ष महतागे अध्यापन गमन अतिशय सार्थकत्वयट पत्किरणु प्रधान करुणक बवट पत्तुना महिंद राजपक्ष महता गाल रिच्मंड विद्यालयन कोलंब नालंद विद्यालयन सह थर्स्टन विद्यालयन सी अध्यापने हदारनु लबनवा इन पसुव कोलंब नीति विद्यालयन नीति हदारा नीति चवरेकु लेस दियुरुम देन ओहु मुल्वारट पार्लिमेंतुवट तेरी पत्वन्ने 1970 वसरे मई मस 27 वनदा पैवती महा मैतिवरणेन एवकट 24 वनी वेहि पसुव महिंद राजपक्ष महता इम पार्लिमेंतुवे ला බාලතම මන්ත්‍රීවරයා බවට පත් වුණා. සිය දේශපාලන ගමන් මග තුළ ජනතා අවශ්‍යතා වෙනුවෙන් ප්‍රජාතන්ත්‍රවාදී සටන් රසක් මෙහෙ වූ හෙතෙම මෙරට කම්කරු ජනතාවගේ සමීපතම මිතුරා බවට පත් වුණා. 1982 වසරේ ජනමත විචාරණයේදී බෙලියත්ත ආසනය සඳහා පැවති අතුරු මැතිවරණයෙන් යලි පාර්ලිමේන්තුවට පිවිසි ඔහු අද දක්වාම ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව නියෝජනය කරන්නේ අඛණ්ඩව ජනතා ප්‍රසාදය ඉහළම ලෙස තබා ගනිමින්. චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග රජේ කම්කරු ඇමති පදවිය මහින්ද රාජපක්ෂ මහතාට හිමි වූ අතර පසුව දීවර සහ ජලජ සම්පත් අමාත්‍ය ධුරයේද හොබවනු ලැබුවා. විවිධ අමාත්‍ය ධුර තුලින් මෙන්ම විපක්ෂ නායකවරයා ලෙස ඔහු කළ ජනතා මෙහෙවර ශ්‍රී ලාංකීය දේශපාලන වංශ කතාව තුළ අතිශය සුවිශේෂී ලෙස සටහන්ම පවතිනවා. 2004 වසරේ පළමු වරට අග්‍රාමාත්‍ය ධුරයට පත්වන මහින්ද රාජපක්ෂ මහතා 2005 ජනාධිපතිවරණයේදී ශ්‍රී ලංකාවේ පස්වන විධායක ජනාධිපතිවරයා ලෙස තේරී පත් වුණා. කතාව නෙවෙයි ඕන අද ඕන වැඩ කරන්න. අද ඕන වැඩ කරන්න. ඒ වැඩේ තමයි මෝ වැඩේට ලෑස්ති වෙමු.
महिंद राजपक्ष महता जनाधिपति धूरेट पत्वन विट एलटीटी त्रस्तवादे उत्तुरु नगन हिर पमनक नोव समस्त श्रीलंकावम वेलागनिमिन म्लेच्छत्वय पतुरु आहारिमिन तिबुना साम साकच्छा संदा अवस्था गणनावक लबा दुन्नद सैम अवस्थावकदीम त्रस्तवादीन ईट प्रति उत्तर लबा दुन्ने वेडे उंडेन पमनाय राज्य नायकयेकु लेस रटे आरक्षावत जनतावगे आरक्षावत रटे साम्यत वेनुवेन अखंड कैपकिरीम सिदु करमिन माविल आरु सोरव्व वसादमा सामान्य जनताव समूल घातनय करन्नट ත්‍රස්තවාදීන් දරු උත්සාහයත් සමගම ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා ත්‍රිවිධ හමුදාව ඇතුළු සියලු ආරක්ෂක අංශයන්ගේ සහයෝගය සමග එවකට ආරක්ෂක ලේකම්ව සිටි ගෝඨාභය රාජපක්ෂ මහතාගේද යුදමය දැනුම භාවිත කරමින් ත්‍රස්තවාදීන් නැසීමේ මහා මෙහෙයුම් ආරම්භ කළා. උදෙක්ම ඒ සෑම මෙහෙයුමක්ම ත්‍රස්තවාදීන් වෙනුවෙන් පමනක් කළ මෙහෙයුම් අනාතර සියලු මෙහෙයුම් මානුෂ්‍ය මෙහෙයුම් බවට පත් වුණා. මෙහි සාර්ථක ප්‍රතිඵල නිලාකරමින් සේනාධිනායකයා ලෙස 30 වසරක කුරිරු යුද්ධය 2009 වසරේ මැයි මාස 18 වනදා ශ්‍රී ලංකාවෙන් තුරන් කර සාමය ශ්‍රී ලංකාවටත් ශ්‍රී ලංකා වාසී සෑම සීලු ජනතාවටත් උදා කර දෙන්නට එවකට ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා සමත් වුණා. රටෙන් කොටියාව පරාජය කරලා කොටියාව එළවලා දාලා මේ රට ඒකීය රටක් කරන්න කියන එකම ඉල්ලීමයි රටලන් කරලා අපි මේ වැඩේ කරා. දෙදමස් 15 මහින්ද රාජපක්ෂ මහතා පරාජයට පත්වුවත් ඔහු ඉතා නිහතමානී ලෙස සිය නිල නිවාස ගොඩනැගිලි යාන වාහන මෙන්ම කාර්ය මණ්ඩලයේද තේරීපත් වූ ජනාධිපතිවරයා සහ රජය වෙත බහර දෙමින් යලිත් සක්‍රීය දේශපාලනය වෙත ප්‍රවිෂ්ඨ වුණා. 2018 වසරේ ඔක්තෝබර් මාසයේදීද යලි අග්‍රාමාත්‍ය ධුරයේ දියුරුම් දුන් ඔහු පසුගිය ජනාධිපතිවරණයෙන් සිය සහෝයුරු ගෝඨාභය රාජපක්ෂ මහතා ජනාධිපති ධුරයට පත් කරවීමට දැඩි වෙහෙසක් මහන්සියක් කැපවීමක් දරනු ලැබුවා. නැවතත් අද දින මහින්ද රාජපක්ෂ මහතා අග්‍රාමාත්‍ය ලෙස දියුරුම් දුන්නේ එතෙක් මෙතෙක් ඉතිහාසයේ ශ්‍රී ලංකාවේ දේශපාලනඥයෙකු ලැබූ ඉහළම මනාප සංඛ්‍යාවද තමන් සතු කර ගනිමින් ජය ഘോഷා බාහු සිදි කහෙලයේ ජය කහල හඬ හැම සිත්වල රැඳුනේ සිවණ වරටත් ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අග්‍රාමාත්‍යවරයා ලෙස දියුරුම් දුන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමනි ඔබට වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ සභාපතිතුමන් ඇතුළු සමස්ත කාර්ය මණ්ඩලයේ සුභාසින්ෂණ නවරජයේ අභිනව අග්‍රාමාත්‍යවරයා ලෙස දියුරුම් දුන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාට රටවල් රසක නායකින් සිය සුභපැතුම් එක් කර තිබුණා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ලබාගත් දෙවැන්ත මැතිවරණ ජයග්‍රහණයට සුභපැතීම සඳහා පාකිස්තාන අග්‍රාමාත්‍ය ඉම්රාන් ඛාන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා වෙත දුරකථන ඇමතුමක් ලබා දී තිබෙනවා. එහිදී පාකිස්තාන අග්‍රාමාත්‍යවරයා ප්‍රකාශ කර ඇත්තේ සියලු අංශයන්හිදී ශ්‍රී ලංකාවට සහය වීමට සූදානම් බවයි. එමෙන්ම හැකි පළමු අවස්ථාවේ පාකිස්තානයේ සංචාරීකරණ ලෙසද අගමැති ඉම්රාන් ඛාන් ශ්‍රී ලංකා අග්‍රාමාත්‍යවරයාගෙන් ඉල්ලා තිබෙනවා. ශ්‍රී ලංකාවේ මෙවර මහමැතිවරණය සැබෑ ප්‍රජාතන්ත්‍රවාදය පිළිබිඹු කරන විශිෂ්ට ප්‍රතිපලයක් ගෙන දුන් මහමැතිවරණයක් බව බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවේ උත්තරීතර ස්වාමි මන්ත්‍රී මණ්ඩලයේ නියෝජිත නෙස්පි සාමි පවසනවා. වර්තමාන පාර්ලිමේන්තුවේ ආධිපත්‍ය දැරීමට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ සහ කුඩා ඌවද නව විපක්ෂය වන සමග ජන බලවේගය සමත්ව ඇති බවද නෙස්පි සාමි පෙන්වා දී තිබෙනවා. මෙවර මැතිවරණ ප්‍රතිඵල වලින් පෙන්눔 කරන්නේ ශ්‍රී ලංකාවේ ජනතාව මහින්ද රාජපක්ෂ මහතා කෙරෙහි තබා ඇති විශ්වාසය සහ බලපොරොත්තු බව බංග්ලාදේශ අග්‍රාමාත්‍ය ෂේක් හසීනා ප්‍රකාශ කර තිබෙනවා. එමෙන්ම රුසියානු අග්‍රාමාත්‍ය මිබයිල් මිෂුට්සන් ප්‍රකාශ කළේ දෙරටටම වැදගත් වන වෙළඳ ආර්ථික සහ මානුෂීය ශාස්ත්‍රයන්හි නව ව්‍යාපෘති ආරම්භීමෙන් සබඳතා තවදුරටත් ශක්තිමත් කරගත හැකි බවයි. මෙතර පලස්තීන අග්‍රාමාත්‍ය මොහමඩ් අබ්බාස් මහතාද නව අග්‍රාමාත්‍යවරයාට සුභපැතුම් එක් කර තිබෙනවා. ඉදිරියේදී පාර්ලිමේන්තුව තුල විපක්ෂ නායකවරයාගේ කාර්යභාරය නිසලස ඉටු කරමින් ත්‍රස්තවාදය සහ අන්තවාදය මෙරටින් තුරන් කිරීමට කටයුතු කරන බව සමගි ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ මහමැතිවරණය වෙනුවෙන් සිය ඡන්දය භාවිතා කරමින් සහාය ලබා දුන් ජනතාවට ස්තුතිය පළ කිරීම සඳහා අද මැදකොළඹ ප්‍රදේශයේ සංචාරයකට එක්වමින් සමගි ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා අද මැදකොළඹ ප්‍රදේශයේ ජනතාවට ස්තුතිය පළ කිරීම සඳහා සහභාගී වුණා. සමගි ජන බලවේගය සමග සහය දක්වමින් අතිවිශාල මනප සංඛ්‍යාවක් ලබා දීමට කටයුතු කිරීම සම්බන්ධයෙන් මෙහිදී මැදකොළඹ ජනතාවට සජිත් ප්‍රේමදාස මහතා සිය ස්තුතිය පළ කළා. කොළඹ ලංකාරාමය, කල්යාණි ගංගාරාමය යන විහාරස්ථානවලටද පැමිණි සජිත් ප්‍රේමදාස මහතා ඇතුළු පිරිස මහා සංඝරත්නය බැහැදක ආශිර්වාද ලබා ගත්තා. I don't know.
එමෙන්ම සුචරිත ශාලාවේ පැවති පිළිගැනීමේ උත්සවයකටද සජිත් ප්‍රේමදාස මහතා සහභාගී වුණා. විශේෂයෙන්ම මෙවර මහමැතිවරණයේදී මටත් මගේ සහෝදර අපේ සංවිධායකතුමාටත් අසීමිත සහයෝගයක් ශක්තියක් ලබා දුන්නු අපේ ආදරණීය සුචරිතයේ ආශ්‍රිත බල ප්‍රදේශයේ ජනතාවට අපේ ස්තුතිය පුද කරන්න ස්තුතිය පුද කරනවා පමණක් නොවේ සුවිශාල මනාප ප්‍රමාණයක් ලබා දීලා අපිව ඔබ සියලු දෙනාම ශක්තිමත් කරා දිලිගැන්නුවා ඒ පිළිබඳව අපේ අවංකාදර ස්තුතිය සෑම සියලු දෙනාටම මම මේ අවස්ථාවේදී පුද කර සිටිනවා ඒ වගේම අපි විපක්ෂයේ කාර්යභාරයේ ශක්තිමත් ක්‍රියාත්මක කරමින් මේ රටේ සත් ජාතිකත්ව ප්‍රතිපත්ති තුල බෞද්ධ තිරිසිඳු නිර්මල නිර්ව්‍යාජ ප්‍රතිපත්ති හරහා මේ රටේ ජාතිවාදයේ ජාති වේදේ ආගම්වාදයේ ආගම් වේදේ අන්තවාදයේ ත්‍රස්තවාදයේ සහ මුලින්ම මුලින් පුටා දමන්නට අපි විපක්ෂ හැටියට කටයුතු කරනවා ඒ වගේම අපි විශේෂයෙන්ම කියන්න කැමති විපක්ෂ නායක සේවාව නිරතුරුව ජංගම සේවාවක් බවට ජනතාවගේ ජංගම සේවාවක් බවට දෙවන්ත සමාජ සේවාවක් දෙවන්ත සංවර්ධනය මැද කොළඹට මුළු කොළඹ දිස්ත්‍රික්කයට ඒ වගේම මුළු මහත් ශ්‍රී ලංකාවට රාජ්‍ය බලයක් නොමැතිව අපි ක්‍රියාත්මක කරන්න ලෑස්ති පසුකේ පස්වනදා පැවති මහමැතිවරණෙන් තේරීපත්තු මන්ත්‍රීවරුන් 196 දෙනාගේ නම් ඇතුළත් අතිවිශේෂ ගැසට් නිවේදනය ඊයේ රාත්‍රියේ නිකුත් කර තිබෙනවා මෙවර මහමැතිවරණයේදී පාර්ලිමේන්තුවට තේරීපත්තු මන්ත්‍රීවරුන් නිවේදනය ඊයේ මැදම රාත්‍රියේ නිකුත් කෙරුණා මැතිවරණ කොමිෂන් සභාවේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා ඇතුළු සමාජිකයින් 3 දෙනාගේ අත්සනින් යුතුව මෙම ගැසට් නිවේදනය නිකුත් කර තිබුණා එක් එක් දිස්ත්‍රික්කවල තේරීපත් වූ එක් එක් පක්ෂවල මන්ත්‍රීවරුන්ගේ නම් මෙලෙස ගැසට් නිවේදනයේ ඇතුළත් කර තිබෙනවා මෙවර මහමැතිවරණයේදී ජනතා ඡන්දයෙන් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ මන්ත්‍රී ආසන 128ක් දිනා ගත්තා සමගි ජන බලවේගය මෙවර ජනතා ඡන්දයෙන් මන්ත්‍රී ආසන 47ක් දිනා ගැනීමටයි සමත් වුණේ ඊළඟයි තමිල් අරසු පක්ෂය මන්ත්‍රී ආසන 9කට හිමිකම් කියනු ලැබුවා ජාතික ජන බලවේගයට මෙවර මන්ත්‍රී ආසන 2ක් පමණයි ජන චන්දේන් දිනා ගැනීමට හැකි වුණේ එමෙන්ම EPDP පක්ෂයද මෙවර මන්ත්‍රී දුහර දෙකක් දිනා ගැනීමට සමත් වූ අතර මෙරට විශාලතම සහ ඉපැරණිම පක්ෂයක් වන එක්සත් ජාතික පක්ෂයට ජනතා ඡන්දයෙන් මෙවර මහමැතිවරණයෙන් කිසිදු මන්ත්‍රී ආසනයක් දිනා ගැනීමට හැකි වූයේ නැහැ මේ අතර ජනතා ඡන්දයෙන් හිමි ආසනවලට අමතරව පොදුජන පෙරමුණට මන්ත්‍රී ආසන 17ක් සඳහා ජාතික ලැයිස්තුවෙන් මන්ත්‍රීවරුන් තෝරා ගැනීමට අවස්ථාව හිමි වූ අතර මෙවන විට ඔවුන් ඔවුන්ගේ ජාතික ලැයිස්තුවෙන් ඉදිරිපත් කරන මන්ත්‍රීවරුන් ප්‍රකාශයට පත් කර තිබෙනවා මේ අතර ජනතා ඡන්දයෙන් ආසන 9ක් දිනාගත් ඊළඟේ තමිල් අරසු පක්ෂය සිය ජාතික ලැයිස්තු මන්ත්‍රී දුහරය සඳහා තවරසා කලේ අරසන් මහතා පත් කර තිබෙන බව එම පක්ෂයේ ලේකම් මෙස්තුරේ රාජසිංහ මහතා අද දින ප්‍රකාශ කළා. අභිනව පාර්ලිමේන්තුවට තේරීපත් වූ මන්ත්‍රීවරුන් අතරින් මෙවර නම වන පාර්ලිමේන්තුවේ අමාත්‍ය දුහර සඳහා පත් කරන මන්ත්‍රීවරුන් ලබන 12 වනදා ජනාධිපතිවරයා ඉදිරියේ නලදා මාලිගාවේ මගුල් මඩුවේදී සිය අමාත්‍ය දුහරයන්හි දිවුරුම් දීමට නියමිතයි. මේ අතර මෙවර පාර්ලිමේන්තු මැතිවරණයට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණෙන් කොළඹ දිස්ත්‍රික්කයට ඉදිරිපත් වූ අජිත් සුබසිංහ මහතා මැතිවරණ කොමිසම වෙත ලිපියක් යොමු කර තිබෙනවා. එම ලිපියෙන් දැක්වෙන්නේ තමාට ලැබුණු මනාප ප්‍රතිඵලවල සැකයක් මතුවන බවත් එම මනාපවලට සිදු වූ දේ කුමක්ද යන්න පිළිබඳව සොයා බලන ලෙසයි. එම නිසා කොළඹ දිස්ත්‍රික්කයේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට ලැබුණු මනාප නැවත ගණනය කරන ලෙසට එම ලිපියෙන් ඔහු මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතාගෙන් නිල්ලීමක් සිදු කර තිබෙනවා. මේ අතර ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අභිනව පාර්ලිමේන්තුව ලබන 20 වන බ්‍රහස්පතින්දා දින රැස්වීමට නියමිතයි. එක්සත් ජාතික පක්ෂයේ නියෝජ්‍ය නායක ධුරය සහ ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරය වජිර අපේවර්ධන මහතාට හිමි විය යුතු බව ගාල්ල දිස්ත්‍රික් එක්සත් ජාතික පක්ෂ බලමණ්ඩලය පවසනවා. මාධ්‍ය හමුවක් ඇඳුමින් ගාල්ල එක්සත් භික්ෂු පෙරමුණේ සභාපති පූජ්‍ය උඩගම සාරානන්ද හිමියන් මේ බව ප්‍රකාශ කළා. ගාල්ල දිස්ත්‍රික් එක්සත් ජාතික පක්ෂ සියලුම අපේ දිස්ත්‍රික් එක්සත් ජාතික පක්ෂ සංවිධානයේ වෙනුවෙන් අපි යෝජනා කරනවා දැනට පුරප්පාඩු වී පවතින එක්සත් ජාතික පක්ෂයේ නියෝජ්‍ය නායකත්වය වජිර අපේවර්ධන මැතිතුමාට දීම සුදුසුයි කියලා. ඒ වගේම අපි ඒ සඳහා වජිර අපේවර්ධන මැතිතුමා යෝජනා කරන්නේ පක්ෂයට දරදී ඇදපු හැමදාම නායකත්වයේ සමග හිටපු කෙනෙක් පක්ෂයට ආදරය ඇති කෙනෙක් අපි තවත් යෝජනාවක් කරනවා දැනට තිබෙන ජාතික ලැයිස්තු මේ මන්ත්‍රී ධුරය
නායකතුමා පාර්ලිමේන්තුවට යන්නේ නැත්නම් ඒ සඳහා වජිරබේ වර්ධන මැතිතුමා තමයි සුදුසුයි කියලා අපි තවත් චෝදනාවක් කරනවා. ඒ එකම අපේ නායකතුමා රනිල් වික්‍රමසිංහ මැතිතුමා යම් කිසි දවසක කවද දෙතුමා තීරණය ගන්නේ පක්ෂ නායකත්වයෙන් ඉවත් වෙන්නට එතුමා ඉවත් වුණාට පස්සේ කිසිම ගැටලුවකින් තොරව එතුමාගේ ආශිර්වාදයක් මැද එතුමාගේ ආශිර්වාදයක් මැද එක්සත් ජාතික පක්ෂයේ නායකත්වයත් වජිරබේ වර්ධන මැතිතුමාට දීම සුදුසුයි කියලා අපි යෝජනා කරනවා. ඒක තමයි අපේ ඉල්ලීම. පොච්ච ගලගොඩත්තේ ඥානසාර හිමියන් ජාතික ලයිස්තුවෙන් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට අපේ ජනබල පක්ෂයේ මධ්‍යම කරක සභාව ඒකමතිකව තීරණය කළ බව එම පක්ෂයේ සභාපති සමන් පෙරේරා මහතා පවසනවා. යදකොළඹ පැවති මාධ්‍ය හමුවකදී මේ රටේ ජනතාවගේ එකම අභිප්‍රාය උනේ ඥානසාර ස්වාමීන් වහන්සේ පාර්ලිමේන්තුවේ ඉන්නවා දැකීම. අතිපූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර ස්වාමීන් වහන්සේ පාර්ලිමේන්තුවට යැවීමේදී යම්කිසි ගැටලුවක් තියෙනවා. මොකද උන්වහන්සේගේ පාර්ලිමේන්තුවට මන්ත්‍රී ජාතික ලැයිස්තු මන්ත්‍රී ධූරයක් ලැබුණු පසු එම ධූරයට පත් කරන්න හැකියාව තියෙන්නේ එක්කෝ ඡන්දය ඉල්ලලා ඡන්දේ පරාජිත වෙච්ච පුද්ගලයෙක්, එහෙමත් නැත්නම් මුලින්ම ජාතික ලැයිස්තුවේ නම සඳහන් කළ පුද්ගලයෙක් පමණයි කියලා එම නීතියක් තියෙනවා. ඒ අනුව දැන් මෙතන ගැටලුවක් ආවා. කෙසේද ඥානසාර ස්වාමීන් වහන්සේ පාර්ලිමේන්තුවට යැවිය යුත්තේ කියන අපට ගැටලුව ආවා. නමුත් මං ජනතාවට කියනවා දැන් අපි ඒ සම්බන්ධව නීති උපදෙස් අරගෙන අපට හැකියාව තියෙනවා, අපට උපදෙස් ලැබිලා තියෙනවා. ඥානසාර ස්වාමීන් වහන්සේ ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට යැවිය හැකි ක්‍රමවේදයක් තියෙනවා. අපි ඒ ක්‍රමවේදය මේ වෙනකට අනුගමනය කරමින් යනවා. මධ්‍යම කාරක සභාවේ ඒකමතිකව තීරණය කරලා තියෙනවා ඥානසාර ස්වාමීන් වහන්සේ පාර්ලිමේන්තු යවනවා කියලා. සැකයක් හිතන්න එපා. අනිවාර්යයෙන්ම ඉදිරි දිනකදී උන්වහන්සේ පාර්ලිමේන්තුවේ හසුන් ගනිවි කියලා මම ජනතාවට කියන්න කැමතියි. නිදහස් පක්ෂයේ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් මෙවර පාර්ලිමේන්තුවට තේරීපත් වූ නිදහස් පක්ෂ මන්ත්‍රීවරුන් අද කොළඹට කැඳවා තිබුණා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විශේෂ රැස්වීමක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මුලස්ථානයේදී අද පෙරවරුවේ පැවැත්වුණා. එම පක්ෂයේ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් මෙවර මහමැතිවරණයෙන් ජයගත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සියලුම අපේක්ෂකයින් එම රැස්වීම සඳහා කැඳවා තිබුණා. විශේෂයෙන්ම වත්මන් ජනාධිපතිතුමා අපේ ගෝඨාභය ජනාධිපතිතුමාගේ ඉදිරි ක්‍රියාමාර්ගවලට සම්පූර්ණ 100%ක් අපි සහයෝගය දීලා වැඩ කරන්න තීන්දුව කරා. එකයි ලැබුණා. සොරෙන් රාගම් මැතිතුමා පත් කළා දිනවා. තාම දැන් නැහැ ගැන අනාගතේ. ජනතාව තමයි රටේ නීති හදන දැනට විවස්ථා දායකට පත් කළ යුත්තේ කවුද කියන එක තීන්දුව කරන්නේ. ජනතාව දෙන තීන්දුවකදී අපි කැමති වුණත් අකමැති වුණත් ඒ තීන්දුවට ප්‍රජාතන්ත්‍රවාදී අනුව අපි හිස නැමිය යුතු වෙනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණෙන් මෙවර මහමැතිවරණයට තරඟ කරමින් පාර්ලිමේන්තුවට තේරිපත් වූ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අපේක්ෂකින් සංඛ්‍යාව 14ක්. ඊට ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහලිකම් දයසිරි ජයසේකර, මහින්ද අමරවීර, නිමල් සිරිපාල ද සිල්වා, දුමින්ද දිසානායක, රංජිත් සියඹලාපිටිය සහ දුෂ්මන්ත මිත්‍රපාල යන මහත්වරුන් ඇතුළත්. එමෙන්ම අංගජන් රාමනාදන්, කාදිර් මස්තාන්, ලසන්ත අලගියවන්න, චාම්ර සම්පත් දසනායක, ෂාන් විජේලාල් ද සිල්වා, ශාන්ත බණ්ඩාර සහ ජගත් පුෂ්පකුමාර යන මහත්වරුන්ද පාර්ලිමේන්තුවට තේරිපත් වූ සෙසු මන්ත්‍රී වරුන් වන්වා. එක්සත් ජාතික පක්ෂයේ නායකත්වය සජිත් ප්‍රේමදාස මහතාට බාර දී පක්ෂයේ ඉදිරි කටයුතු සඳහා සහය වන ලෙස ගම්පහ දිස්ත්‍රික්කයෙන් මෙවර පාර්ලිමේන්තුවට තේරීපත් වූ මන්ත්‍රී හර්ෂණ රාජකරුණ මහතා එක්සත් ජාතික පක්ෂයෙන් ඉල්ලා සිටිනවා. යද ගම්පහ ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී දැන් අපෙන් අහන ප්‍රධානම ප්‍රශ්නය තමයි එක්සත් ජාතික පක්ෂයත් එක්ක අපේ ගනුදෙනුව මොකක්ද? සිරිකොත එක අපේ ගනුදෙනුව මොකක්ද කියලා. අපේ රටේ ජනතාව එක්සත් ජාතික පක්ෂය රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ පාර්ශවයට පිළිතුරු දීලා තියෙනවා. ඉතින් මම එක්සත් ජාතික පක්ෂයට ආදරය කරන පුද්ගලයෙක් හැටියට එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලයේ අනුමැතියෙන් සමග ජන බලවේගය කියන මේ පක්ෂයේ මේ සම්දානේ හදලා බිහි වෙච්ච ආයතනයක නියෝජනය කරන පාර්ලිමේන්තු නියෝජනයට වරම් ලැබපු පුද්ගලයෙක් හැටියට මම එක්සත් ජාතික පක්ෂයට
ඉල්ලීමක් කරනවා එන්න අපිත් එක්ක එකතු වෙන්න එක්සත් ජාතික පක්ෂය නායකත්වයේ සජිත් ප්‍රේමදාස මැතිතුමාට ලබා දෙන්න සජිත් ප්‍රේමදාස මැතිතුමා තමයි දැන් ඔබෙත් අපෙත් නායකයා මේ රට ගැන හිතලා එක්සත් ජාතික පක්ෂය ගැන හිතලා මේ පක්ෂයට ආදරය කරන ජනතාව ගැන හිතලා තවමත් ඡන්ද ලක්ෂ දෙකහමාරක් මේ රටේ ජනතාව එක්සත් ජාතික පක්ෂය නිසා ඡන්ද දුන්න මේ පුද්ගලයන් ඉඳ නෙමෙයි මේ ආත්මාර්ථකාමී අදහස් වලට යට වෙන්නේ නැතුව මේ එක එක පුද්ගලයින්ට යට වෙන්නේ නැතුව රනිල් වික්‍රමසිංහ මැතිතුමා මේක බාර දිය යුතුයි සජිත් ප්‍රේමදාස මැතිතුමාට කොළඹ පුරපතිනි රෝසි සේනානායක මහත්මියගේ ස්වාමි පුරුෂයා වූ අතුල සේනානායක මහතා අභව ප්‍රාප්ත වී තිබෙනවා. මෙය යන විට මේ මහතා කොළඹ පිහිටි පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලැබමින් සිටි බවයි ඔහුගේ ඥාතීන් ප්‍රකාශ කළේ. මේ මහතාගේ දේහය හෙට පස්වරු දෙකට නගර අධිපති නිලනිවස වෙත රැගෙන ඒමට නියමිතයි. දරුවන් තිදෙනෙකුගේ පියෙකු වන අතුල සේනානායක මහතාගේ පුත්‍රයා වන කනිෂ්ක සේනානායක මහතා මෙවර පාර්ලිමේන්තු මැතිවරණයේ අපේක්ෂකයෙකු ලෙස ඉදිරිපත් වුණා. ත්‍රස්තවාදීන්ගෙන් රට බේරා ගැනීමට සටන් වැද දෙවිපිදු ශ්‍රී ලංකා යුද හමුදාවේ සේවය කළ ලොතිනන් ජෙනරල් ඩෙන්සල් කොබ්බෑකඩුව මහතාගේ 28 වන ගුණානුස්මරණය ඊයේ අනුරාධපුර කොබ්බෑකඩුව ස්මාරකයේ අසලදී පැවැත්ුණා. කොබ්බෑකඩුව ස්මාරකයේ අභියස පුෂ්ප උපහාර පුද කිරීමට ශ්‍රී ලංකා සන්නහා සන්නද්ධ බලකායේ සේනාධිනායක දොළොස්වන සේනාධිපති මේජර් ජෙනරල් ප්‍රතාප් තිලකරත්න මහතා ඇතුළු ජ්‍යෙෂ්ඨ යුද හමුදා නිලධාරීන් රැසක් සහභාගී වුණා. බුත්තල වෙහෙරගල ජලාශයේ මඩවලකට වැටුණු ඇතින්නම් ගොඩරගෙන වනයට මුදා හැරීමට ගල්ගේ සහ 17 කනුව වනජීවී කාර්යාලයේ නිලධාරීන් සමත් වුණා. වයස අවුරුදු 35ක් පමණ වන මෙම ඇතින්න ජලය පානය කිරීම සඳහා පැමිණි අවස්ථාවේදී මෙලෙස මඩවලට වැටී ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. අදට අපි ඔබෙන් සමු ගන්නවා යලිත් හමුවෙමු හෙට උදැසන 6ට දවස උණුසුම් කරන තවත් පුවත් දැනගන්න එක්වන්න www.cnews.lk අපගේ වෙබ් පිටුවට ඔබට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.